සුබ සන්ධ්‍යාවක් කියන්න වෙන්නේ දැන්. වෙලාව හවස 6 විතර වෙලා. ඉතින් අද විශේෂ vlog එකක්. අපි දෙන්නටම ගොඩක් විශේෂයි. අපි දැන් ඉන්නේ මේ නල්ලදන්නේ. උතුම් ශ්‍රීපාද ස්ථානයේ කරුණා කරන්න තමයි හදන්නේ තුන්වෙනි වාරට. ඉතින් අපි අද උදේ ආවේ උදේ 5ට විතර ගෙදරින් ආවේ. ගෙදරින් ඇවිල්ලා කොළඹට ඇවිල්ලා කොළඹින් බදුල්ලා ට්‍රේන් එකේ ආවේ. අද ගොඩාක් සෙනග හිටියා. අපිට කැමරාවක්වත් එළියට ගන්න බැරි තරමට සෙනග හිටියේ. බෑග් එකේමත් තියාගෙන ඉතින් අපි හිටගෙනම තමයි ආවේ. ඒක නිසා vlog එක කරේ නැහැ. මෙතෙන්ටම ඇවිල්ලා කරන්න. දැන් ඉතින් අපි නල්ලතන්නියෙන් බස් එකේ ඇවිල්ලා බැහැලා මේ කරුණා කරන්න තමයි හදන්නේ. ඉතින් එහෙනම් රැඳිලා ඉන්න දිගටම අපිත් එක්ක අද රැට් කරුණා කළා උඩ ඉඳලා උතුම් ශ්‍රී වදස්ථානයේ වැඳ පුදාගෙන කට උදේට ඉර සේවෙත් බලලා ඉර නමස්කාරයත් බලලා තමයි අපි එන්නේ. ඉතින් තව විස්තර තියෙනවා. ඉතින් කියන්න මම රැඳිලා ඉන්නේ ඉස්සරහට. මම පෙන්නන්නම් තව විස්තර. හරි යමු ඉස්සරහට එන්න. දැන් ටිකක් අඳුරුයි පරිසරය. මේ බලන්නකො මීදුම බාලා තියෙන උඩ මුකුත් පේන්නේ නැහැ. ඒක නිසා පේන්නේ නැතුව ඇති ගොඩක් කලාවට. දැන් 6 විතර වෙලා. 6 විතර වෙලා. එහෙනම් යමු අපි ඉස්සරහට. හරි ආදරණ එහෙනම් මෙතන ඉඳන් නගින්න තියෙන පටන් ගන්න. කරුණා කරන්න පටන් ගන්න. සමන්දේ යනදුරංග පිහිටේ අපි කරුණා කරන උඩමළුව බලමු. හරි අරුවනේ ඔයාලට දැන් පේනවද මාව? පොඩ්ඩක් මේ හරි අඳුරේ මේ තියෙන සීත ගංගුල. ඉතින් මෙතනින් මොනකට හොදගෙන මම යන්නේ මේ මදු හොදන්න හදමු. ඉතින් හැමෝම මෙතනින් මොනකට හොදගෙන ස්නායන කරලා තමයි යන්නේ. විශේෂයෙන් කෝඩු කාට්ටිය පළවෙනි වතාවට එන අය. ඉතින් අපි දෙන්නත් මෙතනින් මොන ටිකක් හොදගෙන කරුණා කරන්න තමයි හදන්නේ. ඉතින් මම පුළුවන් තරම් පරිමෙන් try කරනවා ඔයාලට ඉරසෙවිය පෙන්නන්න. ඉර නමස්කාරය. හරි එහෙනම් මාත් එක්ක රැඳිලා ඉන්න. අසනීප තත්ත්වයකදී වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීම සඳහා එනතුමාගහරු වෛද්‍ය ඒකකයන්
බලන්න පයාලුවනේ පුදුම ලස්සනක් තියෙන පාරාදීසයක් මේ වලාකුළු තියෙන පල්ලෙහාම මේ වලාකුළු වලට වැඩිය උඩින් ඉන්නේ. ඉතින් ඒ ටික තමයි අපි දැන් පල්ලෙහාට කරුණා කරන්න තමයි හදන්නේ. මේ උදේ පූජාවටත් හිටියා. ඉරසේවෙත් බැලුවා. මේ වටේ මාරම ලස්සනයි. ඒ වගේම ලස්සන අතරින් පෙන්වන්න දෙයක් තියෙනවා බලන්න මේ බලන්නකො මෙන්න මේ පල්ලේ. යාළුවනේ එහෙනම් අපි පහලට කරුණා කරනවා වෙන පුදාගෙන දැන් වෙලාව 7:00 විතර වෙලා වටේ ලස්සනයි මීදුම එහෙම ගොඩක් අඩුයි අද. එහෙනම් අපිත් එක්ක මහගිරි දඹේ කරුණා කරමු පහලට. ඔයාලත් බලන්නකෝ. කොහොමද ලස්සන මාරම විවයක් තියෙන බලන්න යාළුවනේ. ඉතින් යාළුවනේ අපි ඔන්න ගෙත්තම් පාන කිට්ටුවට ඇවිල්ලා තියෙන්නේ දැන්. කරුණා කරන පහලට මේ බලන්න ගෙත්තම් කරපු නුඹ. පහලට දිගට තියෙනවා. මේ යාළුවනේ පේනවද? එතන දියල්ලක් පල්ලෙහාට හලාගෙන යනවා. මාරම ලස්සනයි. එතන කීපයක් වටන මේ දවස්වල වතුර අඩු නිසා අනිත් ඒවා පේන්නේ නැහැ. බලන්න view එක. බලන්න යාළුවනේ කඩවල වලට බඩු ගින අය මේ බඩු මලු කරේ තියාගෙන උඩටම යනවා නේ. බීම කේස් හැමදේම මෙහෙට අරන් එනවා කඩවල හදන්න බඩු. ලී තකරන් කොළ. මාර මහන්සියක් වෙන්නේ මේ මිනිස්සු. ජීවිකාව කරගෙන යන ඉතින් අපේ යුතුයකම තමයි මේ කඩවල වල මොනවා හරි පොඩි දෙයක් හරි මිලදී ගන්න එක. ගෙත්තම පටන් ගන්න.
යාළුවනේ මෙන්න සීත ගඟ මෙතන තමයි සීත ගඟට ගමන් ආවා. මේ තමයි කෝඩු කට්ටිය පඳුරුකට ගහන තැන. හරි යාළුවනේ එහෙනම් අපි දැන් අල්ල තන්නිය කිට්ටුවටම කරුණා කරලා තියෙන්නේ. බලන්නකො ඔයාලට පෙන්වන්න මන්ට ගෲප් එකකට පෙනෙයිද දන්නේ නැහැ. බලන්න ශ්‍රීපාද පත්මේ ඇති. මොන ලස්සනයි. මේ ගස් දෙක අතරින් පේනවා. බලන්නකො මේ ගස්. හරිම ලස්සනයි මේ හරි පරිසරය. හරි යාළුවනේ එහෙනම් ඔන්න අපි නල්ලතන්නියට ආවා. අවසාන සීත ගඟුලේ පාලම තියෙන්නේ. එහෙනම් ඉතින් අපි ඊයේ හවස ශ්‍රීපාද ඉහළට කරුණා කරා. කළා අද උදේ ඉර සේවෙත් බලලා දැන් වෙලාව හවස 2යි. අපි පහළට කරුණා කරා. එහෙනම් ඉතින් දැන් අපි හැටන් වලින් බස් එක හැටන් වලට යන බස් එක කරගෙන නල්ලතන්නියේ. එහෙනම් මේ vlog එක මෙතනින් ඉවර කරනවා. ආයි අලුත් vlog එකකින් හම්බෙමු. එහෙනම් ඔයාලා හැමෝටම සුමන සමන් දෙවියන්ගේ පිහිටයි සතුටෙන් ඉන්න පරිස්සමෙන් ඉන්න. බයි.